සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් ඔයාලා හැමෝම මගේ YouTube channel එකට. අද වීඩියෝ එකේදී අපි කතා කරන්නේ Killer Coming කියන මෙන්න මේ application එක ගැන. මේකේදී ඔයාලට game එකක් play කරලා coin තමයි earn කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා ඒ coin USD විදිහට exchange කරලා ඔයා ළඟ තියෙන PayPal, Binance Pay වගේ ඕනම wallet එකකට withdraw කරගැනීමේ හැකියාව තියෙනවා. මේ තියෙන්නේ මම මේ app එකෙන් ගත්ත TRX 5ක withdrawal එක. වැඩි විස්තර අපි වීඩියෝ එකට ගිහින් කතා කරමු. අපි යමු වීඩියෝ එකට. ඔයාලට මේ app එක download කරගන්න ඕන link එක ඔයාලා comment section එකේ වගේම description එකේ දාලා තිනවා. ඔයාලා එතනින් ගිහින් app එක download කරගන්න. app එකට ආවම මේ වගේ interface එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මුලින්ම අපි මේ app එකේ account එකක් create කරගන්න ඕන. උඩින් බලා ගන්න පුළුවන් PayPal icon එකක්. ඒකට යන්න. ඒකට ගියාට පස්සේ Google account එකකින් app එකට log වෙන්න. ඒ විදිහට app එකට log වුණාට පස්සේ ඔයාගේ name එකත් එක්ක user ID එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු මේ app එකේ වැඩ කරලා කොහොමද මුදල් earn කරන්න කියලා. පහලින් තියෙනවා play button එකක්. ඔයාලා ඒක press කරන්න. ඊට පස්සේ ඔයාලව මේක main game එකට අරන් යනවා. අපි බලමු මේ game එක play කරලා. ඊට පස්සේ ඔයාලව මේ game එක play කරන විදිය demonstrate කරනවා. ඔයාලට ඕනනම් මේක මෙතනින් skip කරන්න පුළුවන්. දැන් මට coin 100ක් හම්බ වුණා. මේක advertisement එකක් බලලා ඔයාට double කරගන්න පුළුවන්. ඒක ඔයා කැමති නම් විතරක් කරගන්න. මේක දිවට දැන් බලා ගන්න පුළුවන් මගේ reward එක double වෙලා තිනවා. ඒ විදිහට ඔයාලට මේ ගේම් එක ප්ලේ කරලා මේ කොයින් earn කරගන්න පුළුවන්. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ ගේම් එක ලෙවල් කිහිපයක් ප්ලේ කරාට පස්සේ මගේ බැලන්ස් එක වැඩි වෙලා තිනවා. ඔයාලට මෙතන උඩින් බලා ගන්න පුළුවන් කොයින් බැලන්ස් එක. ඊට පස්සේ අපි බලමු මේ කොයින්ස් earn කරගන්න පුළුවන් තවත් ඔප්ෂන්. ඔයාලට මෙතන උඩින් බලා ගන්න පුළුවන් බොක්ස් icon එකක්. ඔයාලා ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාලට ඇඩ්වර්ටයිස්මන්ට් එකක් බලලා ඔයාලට මේ හරිනුත් කොයින් earn කරගන්න පුළුවන්. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මට කොයින් 12ක රිවෝඩ් එකක් කලෙක්ට් කර ගන්න පුළුවන් වුණා. ඔයාලට මේක තප්පර 30න් 30ට ලිමිට් එකක් නැතුව ඔයාලට මේ බොක්ස් එක හරහා මේ පොයින්ට් earn කර ගන්න පුළුවන්. ඊගාට ඔයාලට මෙතන පල්ලෙහාට ආවම බලා ගන්න පුළුවන් හතරවෙනි ඔප්ෂන් එකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාලට මේ වගේ කැටගරි දෙකක් බලා ගන්න පුළුවන්. මිෂන් කියලා තියෙනවා, ඒ වගේම achievement කියලා තියෙනවා. මේකෙදි ඔයා කම්ප්ලීට් කරන ලෙවල් අනුව තමයි ඔයාලට මේ පොයින්ට් earn කර ගන්න පුළුවන්. ඔයා ලෙවල් 10ක් කම්ප්ලීට් කරත් ඔයාලට මේ පොයින්ට් 15ක් කලෙක්ට් කර ගන්න පුළුවන්. ඒ විදිහට ඔයාට මේක හරහාත් ඔයාට පොයින්ට් earn කර ගන්න පුළුවන්. ඊගාට ඔයාට මෙතන පල්ලෙහාම බලා ගන්න පුළුවන් ලකි ඩ්‍රෝ එකක්. ඔයාලා ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාට මේක ස්පින් කරන්න දවසට chances 25ක් හම්බ වෙනවා. මේකෙදි ඔයා ඇඩ්වර්ටයිස්මන්ට් එකක් බලලා තමයි මේක ස්පින් කරන්න ඕන. දැන් ඔයාට බලා ගන්න පුළුවන් මට කොයින් 8ක රිවෝඩ් එකක් කලෙක්ට් කරගන්න පුළුවන් වුණා. ඊට පස්සේ ඔයාලා මෙතන දෙවෙනි ඔප්ෂන් එකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාට ඇඩ්වර්ටයිස්මන්ට් බලලා පොයින්ට් 8 ගානේ chances 10ක් තියෙනවා. ඔයාලා මේක හරහා පොයින්ට් earn කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මේ app එකේ පොයින්ට් earn කරගන්න තියෙන්නේ. ඊට පස්සේ අපි බලමු මේ කොයින් කොහොමද withdraw කරගන්නේ කියලා. ඒකට ඔයා මේ PayPal කියන එකට යන්න. ඒකට ගියාට පස්සේ මේ වගේ ස්ටෙප් දෙකක් කරන්න එනවා. මුලින්ම ඔයාලා Google account එකකින් app එකට log වෙන්න. ඊට පස්සේ ඔයාලා lucky draw එක 6 පාරක් spin කරාට පස්සේ පහලින් තියෙන unlock now කියන එක දෙන්න. ඒක දුන්නාට පස්සේ ඔයාට withdraw කරගන්න පුළුවන් option එක unlock කරගන්න පුළුවන්. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් withdraw කරගන්න පුළුවන් option තුන PayPal, Pay, TRX තමයි ලංකාවට support කරන්නේ. ඔයා මේ option තුන හරහා කැමති එකකින් withdraw කරගන්න. ඔයා මේ PayPal කියන එකට ගියොත් මිනිමම් විඩ්‍රෝ එකට ඔයා ළඟ කොයින් 10000ක් තියෙන්න ඕනි. ඉතින් මේජර් තමයි මේකෙන් විඩ්‍රෝ කරගන්න පුළුවන්. ඔයා PayPal account එක හදපු email එක දීලා ඔයා මේ withdraw now කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලා pay එකෙන් withdraw එකක් ගන්නවා නම් pay ID එක දීලා ඔයා withdraw කරගන්න. ඊට පස්සේ ඔයාට පහසුවෙන්ම withdraw එකක් ගන්න පුළුවන් මේ TRX කියන එකෙන්. මේකෙදි ඔයාට TRX 5ක් withdraw කරගන්න point 6800ක් වගේ ප්‍රමාණයක් ඕනි. ඔයා ළඟ තියෙන Binance Trust Wallet වගේ ඕනම් wallet එක TRX TRC20 wallet address එකක් දීලා
ඔයාට මේක විඩ්‍රෝ කරගන්න පුළුවන්. ඔයාට මේක දවස් 7ක් ඇතුළත ඔයාගේ වොලට් එකටම ගන්න පුළුවන්. ඒ නිසා ඔයාලා මේ TRX කියන එකෙන් විඩ්‍රෝ කරගන්න. ඉතින් මේ විදිහට තමයි මේ ඇප් එකේ වැඩ කරලා මුදල් ලර්න් කරන්න තියෙන්නේ. මේ වගේ අන්තර්ජාලය ඔස්සේ මුදල් උපයන්න කැමති නම් channel එක subscribe කරලා පහල තියෙන notification button එක all දාලා තියාගන්න. අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයා ළඟටම ගෙන්න ගන්න. අලුත් වීඩියෝකින් නැවත හමු වෙමු. සිල්ලු දිනාටම සුබ දවසක්.